සියලු දෙනාටම සුබ දවසක්. වෙනකම් බලලා වීඩියෝ එක හොඳ නම් විතරක් SL online blog channel එක subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඒ වගේම එහෙම නැත්නම් මේ විදියට ඔයාට earn කරන්න නම් ඔයා අනිවාර්යෙන් වැඩ කරන්න වෙනවා. ඒකෙත් එක්කන් වීඩියෝ එක පටන් ගන්න කලින් ඔයාට මතක් කරන්න ඕනේ අද ඇවිල්ලා 9 වෙනිදා එහෙම නැත්නම් මෙන්න මේ YouTube master course එකට discount කියන්නේ ලොකු ට්‍රෙන්ඩ් එකක් හැදිලා ලොකුවටම ලෝක වෙනස් වෙන්න යන concept එකක්. ඒ concept එකත් එක්කන් එනවා ලොකු games ප්‍රමාණයක්. ලොකු games වලින් ලොකු ප්‍රමාණයක් earn කරන්න පුළුවන්. ඒ game එක තමයි මෙන්න මේ Space Misfit කියන්නේ. Space Misfit කියන්නේ totally free order. එහෙම නැත්නම් මේක ප්ලේ කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේක PC එකට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. PC එකට ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ සම්පූර්ණයෙන් මේකේ විස්තරය දිනවා ඔයා යන්න. එහෙම නැත්නම් Space Misfit කියන එකට යන්න. මොකද එයාගේ බලන්න ගිහිල්ලා followers ලයි ගන්නේ. අනිවාර්යෙන් ඔයාට community එකක් තියෙන්න ඕන. NFT ගැන කතා කරද්දී ඔයා game එකක් ප්ලේ කරන්න ඉස්සරින් ඒකේ community එක තියෙනවද කියලා බලන්න. මොකද ඔයාට earn කරනවා නම් අනිවාර්යෙන් ඒක sale කරන්න පුළුවන් වෙන්නත් ඕනේ. ඒ වගේම එහෙම නැත්නම් Space Misfit එකකට ගියාට පස්සේ ඔයාට සම්පූර්ණ විස්තරය දිනවා කොහොමද earn කරන්නේ, කොයි විදිහටද earn කරන්නේ කියන දේ. ඒ වගේම අපිට ගේම් එක ගහලා earn කරන්න පුළුවන්. ඔයා ඉස්සෙල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. මහා ලොකු දෙයක් නෙමෙයි. PC එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්.
ඔයාලට තියෙන මේ ගේම් එක එහෙම නැත්නම් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ විදිහට තියෙනවා. ඔයාලට තියෙන්නේ ගේමර් කෙනෙක් නම් ඇත්තටම මේක ගේම් එක ප්ලේ කරන එක මහා ලොකු දෙයක් නෙමෙයි. ඔයාලට තියෙන්නේ මේක ඇත්තටම ගේම් එක ප්ලේ කරන්න, ගේම් ප්ලේ කරලා ඔයාලට තියෙන්නේ මේකේ earn කරන්න. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ එක එක ඒවා තියෙනවා මේකේ. ඔයාලට බලන්න පුළුවන්. ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බලපුවම පස්සේ ඔයාලට පුළුවන් අයිඩෙන්ටිෆයි කරගන්න. ඇත්තට මේ ගේම් එක ලස්සන ගේම් එකක්. ඔයාලට ප්ලේ කරන්න පුළුවන් නම් සුපිරිම ගේම් එකක් තමයි මෙන්න මේ Space Misfit කියන්නේ. ඒ වගේම මේක totally free ප්ලේ කරන්න පුළුවන් ගේම් එකක් විදිහට තමයි මම ඉස්සෙල්ලම ගෙනා. මේක total free ඔයාලට මේ විදිහට ප්ලේ කරන්න පුළුවන්. ඒ දෙත් එකම පළවෙනි ගේම් එක මේ විදිහට වෙද්දී දෙවෙනි ගේම් එක තමයි මෙන්න මේ coin race. coin race කියන එක ඕන තැන ගිහලා ඕන විදිහට ගහලා බලන්න. coin race totally free ඔයාලට එහෙම නැත්නම් යූස් කරන්න පුළුවන්, ප්ලේ කරන්න පුළුවන්. ඔයාලට ගිහිල්ලා coin race එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේක ප්ලේ කරන්න. coin race ගේම් එක එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ගේම් එක එහෙම නැත්නම් Binance කියන blockchain එක through තමයි ඔයාලට මේක earn කරන්න පුළුවන්. Binance එහෙම නැත්නම් අපි කතා කරන blockchain ගැන, Ethereum එහෙම නැත්නම් polygons ගැන කතා කරනවා. ඔයාලට තේරෙයි ඉස්සරහට. එයද්දී මොකද කියනවනම් මම ඉස්සරහට A to Z ගැන කතා කරනවා. ඒ දෙත් එකක් මෙන්න මේ coin race කියන එක ඔයාලට පුළුවන් play කරන්න. play කරලා ඔයාලට පුළුවන් earn කරන්න. මොකද coin race එකේ ලොකු followers ප්‍රමාණයක් ඉන්නවා. 12000ක් කියන්නේ NFT market එකේ එහෙම නැත්නම් මෙන්න මේ NFTs කියන concept එකේ ලොකු ප්‍රමාණයක් තමයි 12000ක followers ලා කියන්නේ. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකක් පළවෙනි එහෙම නැත්නම් Space Misfit වගේම දෙවෙනි එක coin race. ඒ වගේම තුන්වෙනි එක තමයි Alien Worlds. මෙන්න මේ ගේම් එකත් ඔයාලට totally free. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා බලන්න පුළුවන්. ගිහිල්ලා මම නම් කියන්නේ ඔයා ගේම් එක play කරන්න ඉස්සරින් හොඳට ගිහිල්ලා බලන්න Alien Worlds එකට. එහෙම නැත්නම් මේකේ කොච්චර followers ලා අනිවාර්යෙන්. එහෙම නැත්නම් ඔයාට NFT ගේම් එක play කරද්දී ඔයා ඉස්සෙල්ලම බලන්න ඕන. එයාලත් එක්කන් ඉන්න audience එක. ඒ audience එකක් ඉන්නවනම් විතරයි ඔයාට මේ ගේම් එක play කරලා තේරුමක් තියෙනවා. ඔයාට පේනවා ඉතින් 1,13,000ක followers ලා ඉන්නවා Alien Worlds එකක්. Alien Worlds එක ඔයාට ගියාට පස්සේ මෙන්න මෙතනින් play to earn කියන option එක use කරලා ඔයාට earn කරන්න මහා ලොකු දේවල් නෙමෙයි. ගේම් එකක් ඔයාට එහෙම නැත්නම් මේ විදිහට download කරගෙන ඔයාට play කරන්න බැරි වෙන්නේ නැහැ. ගියාට පස්සේ එක එක options තියෙනවා. ඔයාට ගියාට පස්සේ මේක පුළුවන් ඕන දෙයක් කරන්න, ඕන දෙයක් කරනවා කියන්නේ ඔයා යන්න ඉස්සෙල්ලම ගේම් එක play කර එහෙම නැත්නම් ගිහිල්ලා play කරන්න. play කරපුවම පස්සේ මේ වගේ එක එක earning options තියෙනවා. ඔයාට පේනවා ඇති මේක එහෙම නැත්නම් virtual world එක කියන්නේ ඇත්තටම මේක ඉස්සරහට පිස්සුවක් වේවි. එහෙම නැත්නම් අනිවාර්යෙන් ඔයාලට පේනවා ඇති මේකේ buy කරන්න වෙනම තැන් තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඇති මෙතනින් අපි ගත්තට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට ඒ විදිහට games play කරන්න පුළුවන්. download කරගන්නවා නම් download කරගෙන play කරන්න. මේ වගේ earn කරන්න පුළුවන්. ඒක තමයි reality. මොකද කියනවා නම් NFT marketplace එකේ එහෙම නැත්නම් virtual world එකත් එක්ක මෙන්න මේ විදිහට NFTs කියන concept එක ලොකුවටම කතා කරાવી. ඉස්සරහට ලොකු පිරිසක් ඒකට ඒවි. end ඉස්සරින් අපි අනිවාර්යෙන් යන්න ඕන. මොකද කියනවා නම් අපිට ලොකු collections හදන්න මේ වගේ knowledge එක තියෙන්න ඕන. ඒ knowledge එක නැත්නම් අපි හදා ගන්න ඕන. ඒක තමයි තියෙන concept එක. ඔයාලට පේනවාද මේක automatically. එහෙම නැත්නම් මගේ NFTs මේ වෙද්දි මේ collection එක මම 10000ක collection එකක් හදන්නේ. 10000 collection එක 55ක් මේ වෙද්දින් generate වෙලා දෙනවා. ඉතින් ටිකක් මේ විදිහටම generate වෙනවා. මේ විදිහටම generate වෙද්දින් ඒ ටික මට කරන්න තියෙන්නේ NFT marketplace එකේ ගිහලා sale කරන එක. අපි ඒ ගැන ඉස්සරහට කතා කරමු. ඒ වගේම NFTs ගැන කතා කරද්දී මම game තුනක් කිව්වා. එහෙම නැත්නම් තුන්වෙනි game එක තමයි එහෙම නැත්නම් Aliens World එක. ඒ වගේම හතරවෙනි game එක. එහෙම නැත්නම් ඔයාලට මම මෙන්න මේ තුනම. ඒ කියන්නේ ඔයාලට මම මුලින්ම කිව්වා මෙන්න මේ පළවෙනි ගේම් එක තමයි එහෙම නැත්නම් Space Misfit කියන එක. Space Misfit කියන එක පළවෙනි ගේම් එක. ඒ වගේම දෙවෙනි ගේම් එක Coin Race කියන එක. තුන්වෙනි ගේම් එක Alien Worlds කියන එක. ඒ වගේම හතරවෙනි ගේම් එක තමයි ඔයා දන්නවා Sandbox. එහෙම නැත්නම් The Sandbox කියන ගේම් එක. Sandbox කියන ගේම් එක පුළුවන් නම් play කරන්න හොඳ ගේම් එකක්. ඒ කියන්නේ ඔයා ගිහිල්ලා මහා ලොකු දේවල් නෙමෙයි මේකේ sign in වෙලා ඔයාට පුළුවන්. එහෙම නැත්නම් සමහර ගේම් ඔයාට තියෙනවා total free ඔයාට use කරන්න බෑ. මෙන්න මේ Sandbox එකත් ඒ වගේ ගේම් එකක්. ඒ කියන්නේ ඔයාට totally free use කරන්න බෑ. ඔයා cryptocurrencies එක්ක එහෙම නැත්නම් NFTs එක්ක එහෙම නැත්නම් ඔයාට investment එකත් එක්ක තමයි earn කරන්න වෙන්නේ. හැබැයි නමුත් මේ වගේ investment එකකුත් එක්ක earn කරත් ඔයාට සමහර විට ලොකු income එකක් මෙන්න මේ NFT එහෙම නැත්නම් මෙන්න මේ NFT game වලින් earn කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ capacity ඔයා play කරන විදිහත් එක්ක තමයි ඔයා කොච්චර earn කරනවද කොච්චරක් earn කරනවද කියලා තීරණය වෙන්නේ. ඒක තමයි ඇත්තම scenario. මොකද SL online bro විදිහට එහෙම නැත්නම් ඔයාට මම මේ විදිහට earn කරනවා කියන්නේ මම ඔයා හිතන්න එපා දවසින් ඇවිල්ලා මේ එහෙම නැත්නම් දවසින් ඇවිල්ලා තමයි මේ ලක්ෂ ගණන් earn කරන්න කියලා නෑ. ලොකු කාලයක් ඔයා වගේම කට්ට කාලා හරි දෙයක් හරි විදිහට ඉගෙනගෙන තමයි ඔයා මේ විදිහට SL online bro විදිහට මම earn කරන්නේ. ඒ දේත් එක්ක තමයි කියන්නේ මගේ experience එකත් එක්ක තමයි කියන්නේ මෙන්න මේ දේ කරොත් මෙන්න මේ විදිහට ඔයාට earn කරන්න පුළුවන් කියන දේ. මොකද ලොකු එහෙම නැත්නම් මෙන්න මේ online market එක එහෙම නැත්නම් online earning කියන්නේ ඇත්තටම හැදුනොත් හොඳ කරන්න බැරි පිස්සුවක් තමයි online earning
කියන එක. ඒ වගේම ඔයාලට අනිවාර්යෙන් ඒ තැනට යන්න ඕනේ. එහෙම නැත්නම් 4 එහෙම නැත්නම් 3 වෙනි ගේම් එක ඒ විදිහට කිව්වම 4 වෙනි ගේම් එක තමයි එහෙම නැත්නම් මෙන්න මේ The Sandbox කියන එක. Sandbox එක පුළුවන් නම් ගිහිල්ලා play කරන්න. ඔයාලට එහෙම නැත්නම් ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න පුළුවන් කැපැසිටි එකක් තියෙනවා නම් විතරයි. මොකද ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න කැපැසිටි එකක් අනිවාර්යෙන් ඔයා හදා ගන්න ඕනේ. නෑ කියන එක විසඳුමක් නෙමෙයි. ඒ වගේම මම කිව්වා එහෙම නැත්නම් තව මම ඔයාලට ගේම්ස් දෙකක් ඇඩිෂනලි බෝනස් ගේම් එකකුත් තියෙනවා. ඒ වගේම මේ ගේම් දෙක ගැන කතා කරන්න ඉස්සරින් මම ඔයාලට කිව්වා එහෙම නැත්නම් මගේ එක්ස්පීරියන්ස් එකත් එක්කන් තමයි මම මේ හැම දෙයක්ම කියන්නේ. ඒ වගේම මගේ එක්ස්පීරියන්ස් එකත් එක්කන් මගේ පළවෙනි රෙකමන්ඩ් ඇබ්සෝබ් කරේ නැත්නම් අපි ඇත්තනම ෆේල් වෙනවා. හැම නිතරම මම මේකයි කියන්නේ අලුතෙන් එන චේන්ජස් අපි අනිවාර්යෙන් ඇබ්සෝබ් කරන්න ඕන. ඒක තමයි ඇත්තම සිනාරියෝ එක. ඒ දෙත් එකන් ඊළඟ ස්ටෙප් එකේදී අපි NFTs ගැන කතා කරනවා. NFTs ගැන unlimited NFTs. එහෙම නැත්නම් ජෙනරේට් කරන විදිය, එහෙම නැත්නම් කෝඩින් සේරම ටික කියලා දෙනවා. කොහොමද NFT මාකට් එක එහෙම නැත්නම් වැඩ කරන්න කියන දේ A to Z මම ඔයාලට කියලා දෙනවා. ඒක තමයි SL online bro ගේ හැටි කියලා දෙනවා නම් කියලා දෙනවා. සියලුම දේවල්. ඒක තමයි ඒ දෙත් එකන් අපි ඒ NFT මාකට් එක ගැන ඉස්සරහට කතා කරමු. ඒ දෙත් එකන් කැමති කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මෙන්න මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක. හොඳට මතක තියාගන්න.
පඩිපෙලක් නගිනවා නම් ස්ටෙප් බයි ස්ටෙප් නගින්න නැත්නම් ඔයා ෆේල් වෙනවා කොතනදී හරි. ඇත්තම කතාව ඒක තමයි. කැමති නම් විතරක් මෙන්න මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ගිහිල්ලා ඔයාට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝසස් එකෙන් අද ජොයින් වෙන්න. ඒ වගේම මෙන්න මේ මාසෙ දෙන giveaway එකක් තියෙනවා. කැමති කෙනෙක් ගිහිල්ලා බලන්න මෙන්න මේ giveaway එකේ link එකත් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. blog post එකට ගිහිල්ලා බලන්න මේ මාසෙ මොනවාද ඔයාලට ලැබෙන්නේ කියන දේ. ඒ වගේම ඒකත් ඒ විදිහට මතක් කරනවා. ඒ වගේම මම කිව්වා එහෙම නැත්නම් sandbox එක වගේම එහෙම නැත්නම් මම withdrawal එකත් කරලා පෙන්නුවා. මගේ payne account එකේ මෙහෙම නැත්නම් නම් වෙනදා වෙදී ලක්ෂ 4 මම withdrawal කරලා පෙන්නුවා. ඒ වගේම මම ඊළඟ game එක තමයි idle සයිබර් කියන මෙන්න මේ ගේම් එක. මේ ගේම් එක ඇත්තටම මම ඔයාලට එහෙම නැත්නම් මුලින්ම කිව්වේ රීසන් එක මෙන්න මේ ගේම් එක. එහෙම නැත්නම් ස්පේස් මිස්පිට් කියන්නේ totally free. ඒ වගේම coin race කියන්නේ totally free. එහෙම නැත්නම් alien worlds කියන්නේ totally free. හැබැයි sandbox එකට ඔයාලට investment එකක් කරන්න වෙනවා. ඒ වගේම idle සයිබර් එකටත් ඔයාලට investment එකක් කරන්න වෙන හොඳ ගේම් එකක්. හොඳ ගේම් එකක්. මොකද ඔයාලට ගේම් ප්ලේ කරන්න බැරි වෙන්න විදිහක් නැහැ මොනවා බැරි වුණත්. ඒක තමයි ඇත්තම සිනාරියෝ එක. හැබැයි ගේම් ප්ලේ කරනවා කියන්නේ එහෙම නැත්නම් මෙටාවර්ස් එකෙන් ගේම් ප්ලේ කරනවා කියන අපිට earn කරන්න පුළුවන්. හැබැයි මෙටාවර්ස් concept එක ආව නිසා. ඔයා ගිහිල්ලා ඕන තැනක research කරලා බලන්න මෙටාවර්ස් කියන concept එක, මෙටාවර්ස් කියන market එක කොච්චර expand වෙලා තියෙනවද කියන දේ. ඒව තමයි අපි research කරන්න ඕන. අරයට දෙයක් කරන්න මෙයාට දෙයක් කරන්න නෙමෙයි අපි. එහෙම නැත්නම් මාන බලන්න ඕන අපි මොනවද කරන්නේ, අපි කොහොමද earn කරන්නේ, එහෙම නැත්නම් අපි දෙයක් කරලා කොහොමද අපි ගොඩ යන්නේ කියන දේ තමයි අපි හොයන්න ඕනේ. ඒ දෙත් එක්කන් එහෙම නැත්නම් මෙන්න මේ idle cyber කියන එකත් ඔයාලට පුළුවන් නම් play කරන්න. ඒ කියන්නේ ඔයා මේ හොඳට identify කරගෙන තියාගන්න. මොකද මේ වගේ earn කරන්න පුළුවන් ඉස්සරහට ලොකු දෙයක් වේවි ඉස්සරහට. ඒ වගේම තමයි idle cyber වගේම ඊළඟ game එක තමයි Battle of the Guardians. Battle of the Guardians ඔයාට use කරන්න නම් මෙන්න මෙතනින් contact wallet කියන option එක use කරලා wallet එකෙන් investment කරලා තමයි ඔයාට earn කරන්න වෙන්නේ. හොඳට මතක තියාගන්න මේවත් එක්කන් ඉන්න. මේ වගේ update එක්කන් ඉන්න. මොකද ඔයාට earn කරන්න ඕනේ නම් online. ඒක තමයි ඇත්තම කතාව. මම especially ගෙනාවේ. මොකද කියනවා නම් ගොඩක් කට්ටියන්ට එහෙම නැත්නම් ඉස්සර අපිට game එකක් ගහලා earn කරනවයි කියන්නේ ඇත්තටම හීනයක්. හැබැයි නමුත් මෙන්න මේ එහෙම නැත්නම් metaverse concept එකත් එක්කන් එහෙම නැත්නම් අපිට පුළුවන් game එකක් ගහලා earn කරන්න. ඒක තමයි ඇත්තම scenario එක. ඔයාට කැමති නම් එහෙම නැත්නම් මෙන්න මේ game ටික play කරන්න. game ටික play කරනවා වගේම ඔයා ලැහත් වෙලා ඉන්න ඉස්සරහා concept එක. එහෙම නැත්නම් ඉස්සරහට වෙන changes එකන් ඔයා changes වෙන්න. ඒක තමයි ඇත්තම scenario එක. ඒ දෙත් එක්කන් SL online bro. අද කීව method එකේ ලොකු දේවල් මම කිව්වේ නෑ. මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් වෙන්න විදිහක් නෑ නොතේරුණයි කියලා. මම කිව්වේ ගේම්ස් පහක් ගැන. ඒ වගේම මම කිව්වා ඉස්සරහට කතා කරනවා NFT market place එක ගැන, NFTs create කරන විදිය. මම NFTs create කරන විදිය මෙතනදී කිව්වේ නෑ. මම කිව්වේ ගේම්ස් පහක් ගැන විතරයි. හොඳට මතක තියාගන්න. ඔයාලා මොනවා හරිම දැනගන්න ඕන උනොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් SL online bro විදිහට අනිවාර්යෙන් මම ඔයාලට කියලා දෙනවා. ඒ වගේම අද වීඩියෝ එක එහෙම නැත්නම් SL online bro එකක් හිටියොත් ඔයාට earn කරන්න පුළුවන් වෙයි කියලා හිතෙනවා නම් විතරක්. මොකද SL online bro earn කරලා පෙන්නලා තමයි ඔයාට earn කරන්න පාර කියන්නේ. ඒක තමයි ඇත්තම scenario එක. unlimited අපිට earn කරන්න පුළුවන්. මොකද අපේ audience එක ලංකාවේ මිලියන 20යි. හැබැයි නමුත් ලංකාවෙන් එළිය අපේ ලොකු audience එකක් අපිට බිලියන ගාණක් audience එක ඉන්නවා. touch කරන්න audience එක අපිට ලොකු ගමනක් ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි ගමන යන්න නම් හොඳට මතක තියාගන්න අද ඇවිල්ලා හෙට උදේට success වෙන්න බෑ. online වල අද ඇවිල්ලා හෙට උදේට success වෙන්න බෑ. success වුණත් පොඩි කාලයක් තමයි ඒ success එක තියෙන්නේ. හැබැයි නමුත් ඔයා step by step ඔයාගේ success එක ඔයා හදාගෙන යනවා නම් ඔයා online field එකේ කවදාවත් වැටෙන්නේ නැහැ. ඒක තමයි ඇත්තම කතාව. ඒ දෙත් එකන් අපි කතා කරමු. ඔයා earn කරන තැන මට ගේන්න උවමනාවක් තියෙනවා. ඒ නිසා තමයි මේ හැමදේම කරන්නේ. මොකද මටත් නැත්තම් මේ විදිහට earn කරලා පාඩුවේ ඉන්න තිබුණා. මටත් ලක්ෂ 5ක් earn කරගෙන පාඩුවේ මාසෙට ඉන්න තිබුණා. හැබැයි නමුත් ඔයාට දෙයක් දෙන්න ඕනේ කියන concept එකක් මගේ තියෙනවා. අද ඉඳන් වැඩ ටික පටන් ගන්න. අමාරුයි. කැමති කෙනෙක් ඉන්නව නම් ඇවිල්ලා දන්නව නම් කිසිම ගැටලුවක් නැ කරගෙන යන්න. දන්නේ නැත්නම් අනිවාර්යෙන් ඔයාට ඉගෙන ගන්න වෙනවා. වෙන ඔප්ෂන් එකක් නැහැ. දන්නේ නැත්නම් විතරක් ඔයාට පුළුවන් මෙන්න මේ මාස්ටර් කෝස් එකෙන් ජොයින් වෙන්න. A to Z කියලා දෙනවා. ලයිෆ් ටයිම් සපෝට් එක දෙනවා. ඩිරෙක්ට් මගේ WhatsApp නම්බර් එක තියෙනවා. ඒ ඔප්ෂන් ඔක්කොම දෙනවා නම් earn කරන්න විතරයි ඔයාට තියෙන්නේ. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්න. ආයෙ දවසක අනිවාර්යෙන් හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්.